හරි අපි පටන් ගමු. එතකොට මේක ඔව් 21 22 නේ 22 අන්තිම ටික මේ යන්නේ. අපි ශේෂ ටික කතා බලමු. මම මේකට විශේෂ විදිහට කියන්නම්. දැනට අපි ගානක් හදලා ගණන් දෙක තුනක් මම මේක හදන්නම්. හදලා ඇත්තටම අපි අර රිවිෂන් එකෙත් අර මුලම ටිකට ඕන නිසා මම රිවිෂන් එකට කරපු මේ කොටස තියෙනවා මේ සතියේ. මම ඒකේ ගණන් ටික දාන්න මම හිතන්නේ ඒකේ ප්‍රශ්නයක් වෙයි කියලා මේකේ මීටත් වඩා වගේ ගණන් මම ඒක හැදුවා. ඒ නිසා මේකෙදි මම විස්තර කරන්නම්. වැඩිපුර ගණන් හදන කර මෙහෙම හදන්න නැතුව මම ඒ හදපු එකම දාන්නම්. අපි ඒකේ ප්‍රශ්නයක් වෙන්න හේතුවක් නැහැ. කොහොමද කමන්න අපි එදා ටික නැවත හොඳ නිදහසේ මතක් කරගමු. මම මේ ගාන ටිකක් හිමීට පොඩියට පැහැදිලි කරන්නම් මොකද්ද මේකේ යථාර්ථය කියලා. ඊට පස්සේ අර මේ රිවිෂන් ටික මම පිළිවෙලට මේකත් එක්කම සෙට් කරන්නම්. ඒතර හොඳට පාඩම තේරෙයි. ප්‍රශ්නයක් වෙන්න හේතුවක් නැහැ. අපි මේක ඉවර කරගමු. ඊට පස්සේ සියලු විභාග ගණන් ටික පිළිවෙලට ඔක්කොම ටික හදනවා. සියලු ගණන් ටික හදනවා. සියලුම ගණන් ටික. හරි. එතකොට මෙන්න ගාන ලියමු අපි ගාන එදා ටිකේ මතකේ තියෙන්න ඕන කොහොමත් අපි එදා විස්තරේ මට එදා අන්තිම ගාන හරියටම මතක නැහැ කොතනද කරේ කියලා x3 alpha x3 beta කින් බෙදපු එක කරන්න ඇති මං හිතන්නේ මට මතක හිටියේ ඒක අපි කරා වගේ x3 alpha x3 beta කින් බෙදෙන එක කරලා තියෙනවා මම ඒක වෙනස් කරලා දැන් කෙලින්ම ගානට යන්නම් හරි මෙහෙම ලියමු fx යනු ඊළඟ ගාන ලියමු ප්‍රශ්න එක fx යනු දෙවිනි හෝ ඊට වැඩි මාත්‍රයක බහුපද ශ්‍රිතයකි දෙවිනි හෝ ඊට වැඩි මාත්‍රයක බහුපද ශ්‍රිතයකි ඊළඟට fx කමාවක් x ඍණ 2යි x ඍණ 2යි x ධන 1යි එතකොට අපි අර හිටියේ ඇත්තටම ශේෂ ප්‍රමේය පුළුවන් තැනයි ශේෂ ප්‍රමේය බැරි තැනයි ශේෂ පුළුවන් බැරි දෙකම එකටයි බැරිම තැනයි එහෙමනේ ඇත්ත කතන්දරේ හරි දැන් අපි මේ ඉන්නේ මේකෙන් මේ හිතනකොටම තේරෙන්න ඕනේ මේකෙන් බෙදන්න බෑ කියලා. මේකට ශේෂ ප්‍රමේය දාන්න බෑ කියලා. බහුපදයක fx කමාවක් x ඍණ 2 x ධන 1න් බෙදුව විට ලැබෙන ශේෂය සොයන්න. ශේෂය සොයන්න. හොඳට මේ ගාන විස්තර කරගත්තම හරි. බෙදුව විට ලැබෙන ශේෂය සොයන්න. වෙනම ලියමු එනයින් හරි විශේෂ කතාවක්. මම හොඳ පිළිවෙලට මේ ගාන හදනවා. එනයින් x වල ඝනය ධන 3x වර්ගය ඍණ x ධන 2 ඍණ x ධන 2 යන්න මේක යන්න x ඍණ 2 x ඍණ 2 වරක් x ධන 1 x ඍණ 2 වරක් x ධන 1න් බෙදූ විට ලැබෙන ශේෂය සොයන්න බෙදූ විට ලැබෙන ශේෂය සොයන්න හරිම ලස්සන හරිම වටිනා කියන දඩ කතාවක් මේකෙන් බෙදූ විට ලැබෙන ශේෂය සොයන්න තාම මටත් මේක තේරෙන්නේ නැහැ මොනවත් අපි නිදහසේ හිමීට බලමු මම විස්තර කරන්නම් මේකේ තේරුම අපි ඔක්කොම දැන් පටන් ගමු මේක හදිස්සි නැතුව අපි වැඩේට සෙට් වෙමුකෝ බලන්න මෙන්න මේ fx කියන පොදුවේ සාධාරණ බහුපදේ මේකෙන් බෙදුවම ලැබෙන ශේෂය නේද මගෙන් අහන්නේ ඔව් මට මේක මොනවත්ම වගේ තේරෙන්නේ නැහනේ ගොඩක් හොඳයි ඒ නිසා මොනවත්ම නොතේරෙන හැමදාම අර කොක්ක ගහගනින් මොකද්ද කතාව මෙන්න මේ fx එක මෙන්න මේකෙන් බෙදීමක් ගැන නේද මේ කතා කරන්නේ ඔව් ඒතර කොච්චරක් අහන්නේ මොකද්ද ශේෂය කවුද ශේෂය ax ධන b සිම්පල් ගත්තර කමන්නේ මෙන්න මේක නේද ශේෂය ax ධන b ඒතර කවුරු හරි ලැබෙන්න ඕන කියන එක නම් ෂුවර් නේද ගානක් කියවලා කොක්කකට මේක ඇතුල් කරන්න බැරි කවුරුත් නැහැ නේද හරි ලියනකොට ලියමු බෙදීම පිළිබඳ ඇල්ගොරිතමට අනුව මට ලියන්න පුළුවන් නේද fx කියන එක x ඍණ 2 වරක් x ධන 1 වරක් gx ධන ශේෂයේ ෂුවර් නේද මට ax ධන b කියලා අපි එදා මේක කරා මේක බැරි කවුරුත් නැහැනේ මේ කතාව අපි හොඳට දන්න දෙයක් ඒකේ හොඳට පැහැදිලි වෙන්න ඕන හරි දැන් එතකොට මොකද්ද මගේ plan එක ශේෂයේ සෙවීම ශේෂ ප්‍රමේයෙන් පුළුවන් ද බෑ මේ පාඩමට එනකොට මුල ඉඳන් ඔක්කොම ටික පිළිවෙලට කියවන්න ඕනේ මේකේ මොනවත්ම නැහැ මෙතන ඔය ශේෂ ප්‍රමේය කියන පොඩි කතා කෑල්ල විතරයි මේකේ තියෙන්නේ වෙන කිසිම විශේෂ දෙයක් මේක ඇතුලේ නැහැ විශේෂ මොනවත්ම දෙයක් මේක ඇතුලේ නැහැ එතකොට දැන් මම ab හොයන්න දැන් fx කියන එක දත්තයක් වශයෙන් ගානේ තියෙනවා gx එක දත්තයක් නෙමෙයි අපි දාගත්තේ ab අපි දාගත්තේ හොයන්න ඕන gx නම් අපි දාගත්තේ හැබැයි හොයන්නවත් ඕනේ නැහැ හැබැයි fx දත්තයක් වශයෙන් තියෙනවා හේතුව ඒගොල්ලෝනේ කියන්නේ fx එකේ හිටියා මෙහෙමයි කියලා ඒ නිසා f3 f5 කියන ඒවා හැම ඒගොල්ලෝ පිළිගන්න ඕන ඒගොල්ලෝගේ දත්තයක් වශයෙන් එනවා දැන් මේක මේ බහුපදයක් මේ ආකාරයට ලියන්න පුළුවන් මේ එකම බහුපදේ මේ විදිහට කැඩිලා බෙදලා තියෙනවා ලියලා තියෙනවා. ඒතර ඒක මට මගේ normal මේ එකම x වර්ග ඍණ 9 කියන එක x ඍණ 3 x ධන 3 කියලා ලියන්න පුළුවන්. ඒකට දෙපැත්ත එකම දේ තියෙන්නේ. මෙයා තමයි මෙන්න මේ ආකාරයෙන් ඉන්නේ. මේ පැත්තට යම් මගයක් දැම්මම මේ පැත්තට යම් මගයක් දැම්මොත් එකම උත්තරේ එන්න ඕනේ. AB නේ හොයන්න ඕනේ.
gx තියෙන්න බෑ x සමානයි 2 විට. x සමානයි 2 දැම්මොත් මෙන්න මේකේ අංකනේ f2 නේද? මේ සෙට් එකම බිඳුවයි. තේරුණාද මේක 2a ධන b කියලා? ඔව්. ඒ කියන්නේ 2a ධන b සමානයි f2 කියන එක තේරුණා නේද? ඔන්න පළවෙනි සමීකරණේ හරි. ඊට පස්සේ මම යන්නම් x සමානයි ඍණ 1කට. x සමානයි ඍණ 1කට ගියොත් එතකොට එනවා මට f ඍණ 1. f ඍණ 1 සමානයි කවුද? ඔව් මේ කෑල්ලම බිඳුවයි. ඍණ a ධන b. දැක්කද උඹලා කතාව? ඒ කියන්නේ දැක්ක නේද ඍණ a ධන b කියන අගය f ඍණ 1ට සමානයි කියලා දැක්ක නේද? මේක 2. මම කියපු කතාව තේරුණා නේද? හරි. පැහැදිලි වෙන්න ඕන. එතකොට මේක තමයි විශේෂත්වය. මේක විශේෂත්වය. එතකොට දැම්මම යනවා. දැම්මම සමීකරණ දෙක හොඳට ගන්නම්. මගේ ළඟ තියෙනවා නේද? 2a ධන b සමානයි මොකද්ද? එදා ටික හොඳට පුරුදු වෙලා තියෙනවා. එකම කතාවක් මේ තියෙන්නේ. තව දවසෙන් ඊළඟ දවසේ නම් විභාග ගණන් සෙට් එකම එක දිගට 2020 දක්වා හදනවා. 20 දක්වා හදපු ටික පිළිවෙලට සෙට් කරනවා. මුලින් ඉඳන් එක දිගට 2020 දක්වා. මම හොඳට මේක පුරුදු වෙන්න ඕන. විභාග ගණන් ටික දුන්නට පස්සේ හොඳට හැදෙන්න ඕන. ඒ හැදෙන්න හොඳට මේක අල්ලගෙන ඉන්න ඕන. හරි. හොඳට එකම තැන කියවන්න ඕන. මේකේ මොනවත්ම තියෙන්න දෙයක් නැහැ. එහෙනම් මෙන්න මේක සමානයි f ඍණ 1. f ඍණ 1 කියන්නේ අංකණයක්. fx කියන ප්‍රකාශනයේ x ට ඍණ 1 දැම්මම ලැබෙන අගය කියන අංකණය මේ තියෙන්නේ. හරි. දැන් ඒතකොට මොකද්ද මගේ ප්ලෑන් එක? ශේෂය සෙවීම. කවුද මං ශේෂය කොහොමද මං ශේෂය අරන් තියන්නේ? ax ධන b කියලා. එහෙමනම් මම ශේෂය හොයන්න නම් මොකද්ද මං හොයන්න ඕනේ? ab හොයන්න ඕනේ. ab හොයන්න පුළුවන් මට මේක දිහා බලලා. මොකද්ද මං කරන්න ඕනේ? එකෙන් අඩු කරන්නම් 2. දැක්කද එකෙන් 2 අඩු කරොත් එනවා නේද 3a. ඔව් ඒක සමානයි. දැක්කද f2 ඍණ f ඍණ 1 එනවා දැක්කද? එහෙනම් දැක්කද උඹලා a සමානයි මෙන්න මේ f2 ඍණ f ඍණ 1 බෙදීම 3 කියලා එනවා නේද? බොහොම සරලව. මේක 5 3 8 වගේ 2 වගේ ආවේ නෑනේ බං. ඔව් එහෙම ආවේ නැති ඇයි මේකේ අගේ හරියට දන්නේ නෑ. fx කියන බහුපදය x ඝනය දන 5x වර්ග වගේ දීලා තිබුණේ නෑ. දීලා තිබුණා නම් මෙතෙන්ට අගයක් එනවා. ඒක හරි. සංකේතාත්මකව දැන් මේ යන්නේ. සංකේතාත්මකව දැන් x සමානයි ඍණ b ධන හෝ ඍණ වර්ගමූල b වර්ග 4 c බෙදීම 2යි කියලා අපි ගන්නෙ. ඒතකොට ඒ x වල උත්තරේනේ අපි ගන්නෙ. නමුත් ඒ උත්තරේ 5 3 වගේ පේන්නේ නැහැ. ඉතින් පේන්නේ නැහැ abc නේ බං ඒකේ ඉන්නේ. ඒක තමයි කතාව. ඒ වගේ මේක හරියට දීලා නැහැ. මේක 5 3 වගේ පේන්නේ නැති එකයි. දැන් b හොයන්න මොකද්ද මම කරන්න ඕනේ? ඔව් b හොයන්න කරන්න ඕනේ. මම එදත් උඹලට කිව්වා මේ ආදේශ කරනවට වඩා හොඳයි දැන් b අයින් කරලා a හෙව්වා වගේ a අයින් කරලා b හොයමු. a අයින් කරන්නේ කොහොමද? එකට එකතු කරමු 2 2කින් වැඩි කරලා. අන්න කැපෙනවා. එතකොට එනවා 3b. 3b සමානයි මෙන්න f2 ධන 2f ඍණ 1. ඒ කියන්නේ b මට ලැබෙනවා f2 ධන 2f ඍණ 1 බෙදීම 3. කියපු දේ තේරෙනවද? හරි. එම නිසා ඇත්තටම බෙදුවෙට ලැබෙන ශේෂය ax ධන b නේද? f2 ඍණ f ඍණ 1 බෙදීම 3යි. මෙන්න මේකයි x. හොඳට දකින්න ඕන. ධන f2 ධන 2f ඍණ 1 බෙදීම 3. මෙන්න මේක තමයි ශේෂය. මෙන්න මේක තමයි ශේෂය. කියපු දේ තේරෙනව නේද? අමුතු ඉන්නේ බම් 5x ධන 3 වගේ නෑනේ. ඕ නෑ තමයි. ඇයි මේ වගේ හරියගයන් දන්නේ නෑනේ. මේ වෙලාවේ මොකද මට fx එක කවුද කියලා දුන්නේ නෑ. මට fx කියන සංකේතයෙන් දුන්නේ. එහෙනම් සංකේත වලින් තමයි මම මේ අදහස ඉදිරිපත් කරේ. මෙන්න මේක තමයි කතාව. හදිස්සියවත් මට fx කියන්නේ මෙන්න මේකයි කියලා දීලා තිබුණා. දීලා තිබුණා නම් මට මේව හොයාගන්න පුළුවන්. අන්න දැන් අපි යන් ගානට. මේක මෙතන ඉවරින්ද මම තව උදාහරණයක් උඹලට කියන්නම්. හොඳ නිදහසේ මෙන්න මේක අහගනි. මම මෙන්න මේ කියන දේ හොඳ නිදහසේ අහගනි. මම දන්නව නේද? මෙන්න මෙහෙම කතාවක්. මම දන්නව නේද? දැන් මේක හරි කියමු මේක සම්පූර්ණයෙන් ඉවරයි. දැන් මම මෙතනින් මේක අයින් කරනවා. තව කොටසක් තියෙනවා. මම එතෙන්ට යන්න කලින් මේ කතා කරන්නේ. මෙන්න මෙතෙන්ට යන්න කලින් මම අහනවා මේකේ මූල මොනවද? හොඳට මේක අහගනින්. ax වර්ග ධන bx ධන c සමානයි බිඳුව කියන මෙන්න මේ සමීකරණයේ මූල කවුද? මේකේ මූල අපි දන්නවා. x සමානයි කවුද? ඍණ b ධන හෝ ඍණ වර්ගමූල b වර්ග ඍණ 4යි ac බෙදීම 2යි a. පිළිගන්නවද? ඔව්. මම උඹලගෙන් ඇහුවොත් 2x වර්ගයේ ඍණ 5x ඍණ 1 සමානයි බිඳුවේ මූල සොයන්න කියලා. මොකද්ද උඹලා කරන්නේ? මේකේ මූල මේක නම් මෙන්න මේ සමීකරණයේ මූල හොයන්නේ කොහොමද? ඔව් a වෙනුවට 2 වැටිලා b වෙනුවට ඍණ 5 වැටිලා c වෙනුවට ඍණ 1 වැටිලා අන්න කතන්දරේ. කියපු දේ තේරෙනව නේද? හරි. එහෙමනම් ඇත්තටම x සමානයි ඍණ b කියන්නේ දැන් තේරෙන්න ඕන ඍණ 5 ධන හෝරණ වර්ගමූල අන්න දැම්ම මෙන්න බෙදුවා. මෙන්න උත්තරයක් එනවා 5යි 3යි 8යි 2යි කියලා අගයක් එනවා. කියපු දේ තේරෙනව නේද? මේක හොඳට සියුම් අධ්‍යයනයක් කරපන්.
සාධාරණව ABC තියෙන වෙලාවේ මේක නම් උත්තරය 2x වර්ග ඍණ 5x ඍණ 1 සමාන බිඳුව කියනකොට ඒත් මේකට පට ගාලා ආදේශ කරන්න පුළුවන්. මෙතන තිබුණු A තමයි මෙතන තියෙන්නේ. මේක තමයි මේ තියෙන්නේ. මේක මේ තියෙන්නේ. මේ විදිහට උත්තරේ මේක නම් මීට අනුරූප උත්තරෙත් ඒකම වෙන්න ඕනි. ABC නැතුව PQR තිබුණා මෙතෙන්ට PQR මෙහෙම වැටෙනවා. KLM තිබුණා නම් ඒව වැටෙනවා. එහෙනම් 2 ඍණ මේක තිබුණා නම් ආයෙ ටික වැටෙනවා. විහිළුවක්. උපරිම පොඩි විහිළුවක්. තනිකර ඕ ලෙවල් කොටසක්. දැන් දැක්කද උඹලා දැන් අපේ ගාන කියවලා බලන්න. අපේ ගානත් ඕකම නේද අපේ ගානත්. අපේ ගානත් ඕකමයි කියලා උඹලට තේරෙනවද? මෙන්න බලපන් අපි යන් කෙලින්ම සීන් එකට. මොකක්ද අපේ සීන් එක? අපේ ගානේ තියෙන්නේ උඹලා හොඳට දැක්කද මේ දැන් අපේ ගානට සම්බන්ධ කරලා තිබුණේ fx එකව කවුද කියලා කියන්නේ නැතුවනේ ඇත්තටම තිබුණේ. දැන් උඹලා දැක්කද මෙන්න මෙහෙම කතාවක්. මෙන්න මෙතන කතන්දරය පිළිවෙලට තේරෙන්න ඕන. එතකොට දැන් මෙන්න කතන්දරය අපි දැන් අපේ ගාන බලමු. දැන් අපිට ඉස්සෙල්ලා ආපු ශේෂය දැන් අපිට දැන් සංකේතාත්මක ශේෂය ආව නේද? නැවත මම මුලට එනවා. fx එක මේකෙන් බෙදුවම ලැබෙන ශේෂය. එතකොට දැන් අපි ඒක හොයලා ඉවරයි. දැන් උඹලට දුක හිතෙනවද? හිමීට දුක හිතෙන එක තියන්නේ නැද්ද? දැන් ඒ ගානම එහෙම තියාගෙන හිමීට යට කොටස කියවපන්. x ඝනය ධන 3යි x වර්ග ඍණ x ධන 2 කියන එක මේකෙන් බෙදුවම ලැබෙන ශේෂය. fx එක මේකෙන් බෙදුවම ලැබෙන ශේෂය අන්න දන්නවා. එහෙනම් මේකා මේකෙන් බෙදුවම ලැබෙන ශේෂය අර විදිහටම වෙන්න ඕන. කතාව තේරෙන්නේ දැන් මොකද්ද වෙනස? fx එක දැන් හොඳට නියම පිළිවෙලට දීලා තියෙනවා. fx එක මෙන්න මේක වුණා නම් කියලා දීලා තියෙනවා. ABC අතන තිබුණා අන්න උත්තරේ ගත්තා. 5 3 2 තිබුණාම අන්දරපඩ කරලා 5 3 දැම්මා. ඒ වගේ fx වලින් තියෙනකොට අන්න ගත්තා. දැන් fx දුන්නා. එහෙනම් ඇත්තටම පොදුවේ fx එක මේකෙන් බෙදුවම ශේෂය අර විදිහ නම් gx එක බෙදුවම ශේෂය අර f2 නෙමෙයි g2 වෙන්න ඕනි. ඇත්ත කතාව එහෙමනේ. දැන් වෙන්න ඕන මේක කෙලින්ම දුන්නා කියලා කියන්නේ ඌට අදාළ අගේම අපිට හොයාගන්න පුළුවන්. මේක fx කියලා තෝරපු ගමන් මේ කතාවමයි මේ තියෙන්නේ. fx එක දැන් හොඳට දීලා. කතාව තේරෙන්න ඕනි. එහෙනම් මම ලස්සන කතාවක් ලියන්නම්. මෙන්න මේ වාක්‍ය නිදහසේ උඹලා හොඳට ලියාගෙන හොඳට සියුම් අධ්‍යයනයක් මේ ගාන ඇතුලේ මෙහි මීට කරගෙන ඵලයන්කෝ නියමයට ගොඩ යනවා මරුවට. මෙන්න මම ලියන්න ඕනේ. මම උඹලත් මෙහෙම තීරුවොත් නියමයට තේරෙයි. යටින් මගෙත් එක්ක මෙහෙම ලියපන්. fx සමානයි. fx සමානයි. මම හොඳ පිළිවෙලට ලියන්නම්. fx සමානයි x වල ඝනය ධන 3x වර්ගය ඍණ x ධන 2 ලෙස ගනිමු. ලෙස ගනිමු. මම ටිකක් දිගට හොඳට ලියන්න ලෙස ගනිමු. එවිට fx කමාවක් x ඍණ 2 වරක් x ධන 1 අල්න යන්නක්. ඒකෙන් බෙදූ විට ලැබෙන ශේෂය පට්ට දුක හිතෙනවා. බෙදූ විට ලැබෙන ශේෂය ඉහත සාධනයට අනුව අන්න ඒක ලියපන්කෝ සිංහල ඉහත සාධනයට අනුව පට්ටමරු ඉහත සාධනයට අනුව මෙන්න මෙහෙම ලියපන්. f2 ඍණ f ඍණ 1 බෙදීම 3යි x තව ටිකක් බොරුවට මේ පරිදි ගන්න නිසා ලියන්නේ ධන f2 ධන 2යි f ඍණ 1 බෙදීම 3 වේ මෙහි අන්න කතාව මෙහි ලියපන් මෙහි කියලා මෙහි කවුද f2 කියලා කියන්නේ දැන් දන්නවා fx කියන්නේ මේකනේ අන්න මරු කතාව 8 ධන 4 වර 3 12යි ඍණ 2යි ධන 2යි සමානයි 20යි. කවුද f ඍණ 1 කියන්නේ? f ඍණ 1 කියන්නේ ඍණ 1යි ධන 3යි ධන 1යි ධන 2යි. අන්න යකෝ පට්ට සිරා කියන්නේ 6යි. ඒ කියන්නේ f ඍණ 1 6යි. මං කියන දේ තේරුණාද? ඔව්. එතකොට තේරුණා නේද කතාව? එහෙමනම් දැන් මම දන්නවා f2 අගය. f2 අගය 20යි. තේරුණා නේද කතන්දරේ? හරි. එහෙමනම් මෙන්න මම එන්නම් කෙලින්ම මෙතෙන්ට කෙලින්ම සීන් එකට මම වහින්නම්. හරිම පොඩි ගානක්. එකම තැන හොඳ නිදහසේ කියවන්. දැන් අපිට පුළුවන්. දැන් අපි මේවා ඉගෙන ගන්න අපි වර්ගජ සමීකරණත් ඉවර කළා නේ අතරම. දැන් අපි ආයෙම පොඩිම නෑ. දැන් අපිට යන්තම් කියන ඒවා තේරෙනවනේ. ඒව නිසා මෙන්න ශේෂය f2 මම දන්නවනේ 20යි. ඍණ 6යි බෙදීම 3යි. ඔන්න කතාව තේරෙන්න ඕන කියන්නේ. එතකොට f ඍණ 1 කියන්නේ 6යි. හරියද නේද බං? හරි f2 කියන්නේ 20යි. හරි. කමන 1x ධන f2 කියන්නේ 20 ධන 12 බෙදීම 3යි. බෙදීම 3 විතරයි නේ. ඔව් බෙදීම 3 විතරයි. වැරදීමක් වුණාද කියලා මම දන්නේ මොකක් හරි මට පොඩි අපහැල්ලියක් වුණාද නේ මේක සුළු වෙන්නේ නැති ගතියක් නේ. හරි 14 බෙදීම 3 නේ කමන්නේ. මට නම් හැබැයි ෂුවර් නේ මේ ගන්න වැරද්දද 14 බෙදීම 3 ධන
32 බෙදීම 3යි නේ. 32 මට හැබැයි ෂුවර් මේ ගානේ කොතන හරි වැරද්දක් වුණා කියලා. එක්ක ගාන ඔරිජිනල් ගානේ මං කියවද්දි වැරද්දක් වෙන්න ඇති. මන් දන්නේ මේ කොහෙද තන කඩුපාඩුවක් වුණා ඉච්චර ගණන් ගන්න එපා. මට දැන් හොයන්න වෙලාවක් නැහැ මේක ගැලපෙන්නේ නැහැ. මේක අරුපාඩුවක් වුණා මේක හදාගනින් අපි ඊළඟ ගානෙන් හොදලා බලමු. එතකොට මට කියන්න ඕන කම තිබුණේ මෙච්චරයි. එකම මං 100 සැරයක් කියයි. ඒක තමයි කතාව. එකම කතාව. ax වර්ග ධන bx අන c සමානයි බිඳුවේ මූල අපි දන්නවද? ඔව්. එහෙමනම් අපිට 5x වර්ග ධන 3x ඍණ එකේ සමාන බිඳුවේ මූල හොයන්න පුළුවන්ද? ඔව්. අරකට ආදේශ කරා. fx එක x ඍණ 1 x ඍණ 2 x ධන 1කින් බෙදුවම ලැබෙන ශේෂය හොයන්න පුළුවන්ද? ඔව් හෙව්වා. එහෙනම් 5x වර්ග අන්න දැන් මේ ගණජේ දීලා තියෙනනේ. ඒක අරකින් බෙදුවම ශේෂය හොයන්න පුළුවන්ද? පුළුවන්. මොකද අර බෙදෙන එක එකමයි. අර fx එකව දැන් දීලා තියෙනවා. අර සාධනයට අනුව මේක මෙහෙම වෙන්න ඕනේ. බොහෝම පොඩි කතාවක්. මං හිතන්නේ ඔක තේරෙන්නේ නැති වෙයි කියලා වර්ගයේ සමීකරණ කරපු නිසා මීට උඩින් ගානක් තව හදමු. හොඳ ගානක්. එතකොට පාඩම තේරෙනවා. ඊට පස්සේ මම අර රිවිෂන් එක ගණන් ටිකක් නැවත හොඳට දාන්නම්. ওই ටික හොඳට දෙසරයක් ඒක අධ්‍යයනය කරලා කමන්නේ නැහනේ. අපිට වැඩේනේ කෙරෙන්න ඕනේ. ඒ ටික පිළිවෙලට බලමු. මං ඒක ගණන් ගොඩක් හැදුවා ඒකයි. ආයි ඒව හදින්න ඕනේ. ඒක තව ටිකක් බලන්න හොඳට පුළුවන් වෙනවා. මේක දැනට මේක කොහොම කියමු මං ඊළඟ ගානට සෙට් වෙලා කතා කරන්න. රයිට් යමු තව ගානකට. ලියමු මේ ගාන. හරි අපි යමු දෙවෙනි ගානේදී අපි හොඳ තැනකට යමු. මම කියන්නම් ඔව් ලියමු මේ ගාන. fx යනු දෙවෙනි හෝ ඊට වැඩි මාත්‍රයක බහුපද ශ්‍රිතයකි. එදා ටිකක් මතක් වෙන්නත් එක්ක අපි හොඳ නිදහසේ මේක පොඩ්ඩක් යමුකෝ ඉස්සරහට. දැන් ටිකක් හිමීට මේ ගාන යමු. කලින් ගාන අපැහැදිලියක් වුණා නම් ඒක අතහැරපන් ඔළුවෙන්. මේක හිමීට අහගනි මං හොඳට නිදහසේ මේක හොඳ පිළිවෙලට විස්තර කරනවා. හරිද? fx යනු දෙවෙනි හෝ ඊට වැඩි මාත්‍රයක බහුපද ශ්‍රිතයකි. එය x ඍණ ඇල්ෆා වරක් x ඍණ බීටා x ඍණ ඇල්ෆා වරක් x ඍණ බීටා අපි එදත් කරා ඒ වගේම වලින් බෙදා ඇත්තේ ගාන දෙන විදිය වලින් බෙදා ඇත්තේ රේඛීය ප්‍රකාශනය ඉතිරිවන තෙක්ය. රේඛීය ප්‍රකාශනයේ ඉතිරිවන තෙක්ය. ශේෂය සොයන්න. කෙලින්ම කතාව ශේෂය සොයන්න. හොඳටම හොඳට විස්තර කරන ඒ ගාන. ශේෂය සොයන්න. ඊට පස්සේ කියනවා එනයින් x ඍණ 2 වරක් x ඍණ 4 මගින් x ඝනය ධන x වර්ගය ඍණ x ඍණ 3 යන්න බෙදූ විට ලැබෙන ශේෂය සොයන්න. හරි. එච්චරයි. අපි පරණ ටික මතක් වෙන්න බොහෝම නිදහසේ අපි දෙකොල්ලම හදමු. උඹලත් පටන් ගන්න ඉක්මනට කොක්ක ගහලා බෙදපන් පටපට ගාලා. ඊට පස්සේ අපි උඹලා මට ඉස්සරහට හදපන් කෙලිම පුරුවන් නම් මට කලින් හදන්න සෙට් එකක් බොරුවට කට ඇරලා බලනින් නැතුව වැඩේ කරපියව. නැත්තම් කියලා වෙනවා නිකන් උඩ බලනින් ඉඳලා හරියන්නේ නැහැ. නිකන් බොරුවට අහින්ද හරියන්නේත් නැහැ. ඕක බලන වීඩියෝ ගණන් කරලා හරියන්නේ නැහනේ. හරි. බෙදුවෙට ලැබෙන ශේෂය මට තේරෙන්නෙත් නැහැ. ඒ නිසා අපි කොක්ක ගහලා පටන් ගමු. මෙන්න මේ fx කියන එක කාගෙන්දෝ බෙදනවලු නේද බං? x ඍණ ඇල්ෆා වරක් x ඍණ බීටාගෙන් බෙදනවලු නේද? ඔව් ලැබෙනවා නම් කියලා ගන්න ඕනේ නේද බං? ෂුවර් එකට අහලා නැති වුණාට ඒක ගන්න ඕනේ. මේක උඹලට සාධාරණයි නේද? ax ධන b ගැනීම අති සාධාරණයි නේද? ඇත්ත කතාව. ඉතිරි වෙන්නේ රේඛීය ප්‍රකාශනයක් කියලා ෂුවර්ද? ඔව්. ඇයි මන් රේඛීය ප්‍රකාශනයක් කියලා කිව්වේ? රේඛීය ප්‍රකාශනයක් කියන්න හේතුව අපි බෙදන්නේ වර්ගජයකින්. එහෙනම් අනිවාර්යෙන් රේඛීයක් ඉතිරි වෙන්න ඕනේ නේද ෂුවර් එකටම? ඔව්. එහෙමනම් මට දැන් මේක දිහා බලාගෙන සම්බන්ධයක් ලියන්න පුළුවන්. ඒ ලියනකොටම මම ලියන්නම් බෙදීම පිළිබඳ ඇල්ගොරිතමට අනුව කියලා. මට ලියන්න පුළුවන් නේද fx සමානයි x ඍණ ඇල්ෆා. අපි ඔක්කොම හදුමු. එදා හැදුවනේ මගුලක් කරන්න නැතුව හදපියව ඉක්මනට. මේක බීටා, මේක gx ධන ax ධන b. උඹලා පිළිගන්නවද මේ කතාව? ඔව්. එතකොට මට කියන්නේ මොකද්ද? මට කියන්නේ ශේෂය නේද හොයන්න තියෙන්නේ. කලින් වගේම ගත්තොත් ශේෂය මං අරන් තියෙන්නේ ax ධන b කියලා. ඒ කියන්නේ මං ab හොයාගත්තා නම් හරි නේද? ab හොයන්න මට පුළුවන් මම දෙපැත්තටම ආදේශ කරන්නම් x සමානයි ඇල්ෆා විට. එතකොට අන්න මට එනවා නේද f ඇල්ෆා. මේ ඔක්කොම බිඳුවයි. මෙන්න එනවා a ඇල්ෆා ධන b. පිළිගන්නවද උඹලා කතාව? දාන්නම් 1 කියලා. ඊළඟට දාමු මම x සමානයි බීටා ආදේශ කරන්නම්. එතකොට එනවා නේද f බීටා. අන්න ඒක සමානයි නේද? මේ ඔක්කොම බිඳුවයි.
A බීටා ධන B මං කියන දේ පැහැදිලිද? ඔව්. කියපු දේ හරි නේද? හරි. දැන් මට පැහැදිලිවම මොකද්ද මගේ ප්ලෑන් එක? ශේෂයේ සෙවීම. ඒ කියන්නේ මම නිමල්ගේ වයස නම් සෙවීම x හොයාගත්තා නම් හරි. ශේෂය නම් හොයන්න ඕනේ. ශේෂය මං ගත්තේ කොහොමද බලපන්. ගත්තේ මම ax ධන b කියලා. එහෙනම් ab හොයාගත්තා නම් හරි නේද? ඔව්. එහෙමනම් මම හොඳට සමීකරණය හදාගන්නම්. මේ a ඇල්ෆා ධන b සමානයි f ඇල්ෆා. කතාව හරි නේද? හරි. ඊළඟට අනිත් එක මොකද්ද? a බීටා ධන b සමානයි f බීටා. හරි නේද කතාව? ඔව්. කියපු දේ තේරෙනව නේද? හරි. එතකොට දැන් මට ඕන කවුද? ab හොයන්න. මම අඩු කරන්නම් එකෙන් දෙක. අන්න එකෙන් දෙක අඩු කරොත් දැක්කද උඹලා ඇල්ෆා නෙමෙයි ගන්න ඕන a නේ. සෝරි. a ගත්තොත් පොදුවට දැක්ක නේද? ඇල්ෆා රින බීටා ආව නේද? එතකොට ආව නේද f ඇල්ෆා රින f බීටා. මේකෙන් එහෙම පොදුර ගන්න බෑ f අකුර එහෙම. ඉතින් කතා කරන්න අපි. හරි. දැන් මගේ ප්ලෑන් එක a සෙවීමනේ. එම නිසා a සමානයි නේද? f ඇල්ෆා රින f බීටා බෙදීම ඇල්ෆා රින බීටා. ඕකනේ කතන්දරේ ලොකු ජයග්‍රහණයක් ඒ හොයාගත්තා. මේ a 5 3 8 2 වගේ නියත අගයක්. මේ f උනට f ඇල්ෆා නේ යකෝ තියෙන්නේ. ඔව් fx දීලත් නෑ ඇල්ෆා හරියට දීලත් නෑ සංකේත වලින් තියෙන්නේ. ඕක හරියටම f3 වගේ වුණා නම් මාර සිරා. fx උත් දීලා x උත් 3 වුණා නම් f3 කියන්නේ 5 3 8 2 වගේ අගයක්. මෙතන නිකන් සංඛ්‍යාවක් එන්නේ. උඹලට පේන්න ඕනේ මේක සංඛ්‍යාවක් කියලා. මේක x අකුරකුත් නැති සංඛ්‍යාත්මක අගයක් මේ තියෙන්නේ. හැඩේ තමයි පොඩ්ඩක් වෙනස් වෙලා තියෙන්නේ. තේරුණා නේද කතාව? රයිට්. එහෙමනම් මම දැන් a වයින් කරන්නම්. a අයින් කරන්න එක වැඩි කරන්නම් බීටාගෙන්. අඩු කරන්නම් දෙක වැඩි කරලා ඇල්ෆාගෙන්. ඒතර ඇල්ෆා එනවා බීටා සෙට් එකම කැපිලා ගිහිල්ලා දැන් මම b ගන්නම් පොදුවට. අන්න එනවා නේද බීටා රින ඇල්ෆා කියලා. ඔව්. තේරුණාද උඹලට? ඒක සමානයි නේද? බීටා f ඇල්ෆා රින ඇල්ෆා f බීටා. කතාව හරි නේද? හරි. එම නිසා ඇත්තම කතාව මට b ලියන්න පුළුවන් නේද? උඹලා දැක්කද? එදා ගානක් කරපු නිසා මම මාරු කරන්නම් බීටා රින ඇල්ෆා නේ ඇල්ෆා රින බීටා කරන්නම්. මෙතනත් මාරු කරලා ඇල්ෆා f බීටා රින බීටා f ඇල්ෆා බෙදීම ඇල්ෆා රින බීටා. හරි නේද? පොඩි කතාවක්. හරි. එම නිසා දැන් ඒත් හරි බීත් හරි. ඒත් හරි බීත් හරි. එම නිසා අදාළ ශේෂය. අදාළ ශේෂය මොකද්ද? අදාළ ශේෂය සමානයි ax ධන b කියන්නේ f ඇල්ෆා රින f බීටා බෙදීම ඇල්ෆා රින බීටා x. අන්න කතාව. ඇල්ෆා රින බීටා x. ධන b කියන්නේ කවුද? ඇල්ෆා f බීටා රින බීටා f ඇල්ෆා බෙදීම ඇල්ෆා රින බීටා. මෙන්න මේක දඩ උත්තරයක්. ඉරි ගහන්නත් ඕන බං. හරි ලස්සනයි ලොකුවට. ඔන්න ශේෂය. ඕක තමයි ශේෂය වෙන්නේ. බොහොම සරලව සංකේතාත්මකව කතාව fx කියන බහුපදය x රින ඇල්ෆා වරක් x රින බීටා කියන ගුණිත ප්‍රකාශනයෙන් බෙදුනම ලැබෙන ශේෂය පට්ට සංකේතාත්මකව මේක තමයි කතාව. කියපු දේ තේරෙන්න ඕනේ. මේක චාටර්නේ. චාටර් තමයි. මේක චාටර් තමයි. ඒතර මේක චාටර් තමයි. ඇයි මේ චාටර් වීමට හේතුව? මේවා එක්කම අපි නොදැනීම තමයි හේතුව. නොදැන සිටීම තමයි හේතුව. ඒතර දන්නවනම් ගොඩද? දන්නවනම් ගොඩ. උදාහරණයක් තමයි ax වර්ග ධන bx ධන c සමානයි බිඳුව. සමීකරණයේ මූල චාටර් ඍණ b ධන හෝරණ වර්ගමූල b වර්ග දෙන 2යි. ඇයි චාටර්? ඇයි a b c තියෙන්නේ? 5 3 2 8 තිබ්බනම් අන්න දඩබඩ කරලා ආදේශ කරලා උත්තරේ ගත්තා. තේරුණා කතන්දරේ? හරි. එතකොට 5 බෙදීම 3යි 2යි වගේ උත්තර එනවා. අර විදිහට දුනම චාටර් පේන්නේ. චාටර් පෙනුනට මේවා හොඳ සංඛ්‍යාත්මක අගයන්. දැන් නිදහසේ ගාන කියෙව්වොත් දැන් දුක හිතන ගතියක් එනවා. මොකද්ද දුක කියලා උඹට දැන් තේරෙන්න ඕනේ. මෙන්න දුකට කතාව. මොකද්ද කියන්නේ ගානේ පැහැදිලිව කියනවා. දැන් ඔන්න මේ මොකක්ද අපි කරේ? fx කියන බහුපදය x ඍණ ඇල්ෆා x ඍණ බීටාගෙන් බෙදුනම ලැබෙන ශේෂය තමයි හෙව්වේ. අපි මොකද්ද ඍණ b ධන හොරණ කියලා ගත්තේ? ax වර්ග ධන bx ධන c සමානයි බිඳුව කියන සමීකරණය විසඳුවාම ලැබෙන විසඳුම තමයි ඍණ b ධන හෝරණ කියලා කියන්නේ. ඒකට අනුව 5x වර්ග ධන 3x ඍණ 1 සමානයි බිඳුවේ මූල හොයන්න පුළුවන්. fx කියන එක x ඍණ ඇල්ෆා x ඍණ බීටාගෙන් බෙදුනම ලැබෙන ශේෂය තමයි හෙව්වේ චාටර්ව ලැබුණේ ඒක තමයි. ඊළඟට මෙන්න fx එක දෙනවා. මෙන්න x ඍණ ඇල්ෆා x ඍණ බීටා කියන එකක් දෙනවා. එතකොට මේකෙන් බෙදවන ලැබෙන ශේෂය කොහොමද දානවා? මෙහෙම තමයි වෙන්න ඕන. ඔකයි කතාව. තේරුණා කිව්වේ? මෙන්න ඒ වගේ ගානකට යෝජනාව අරගෙන ඇවිල්ලා Aට මේක දාමු Bට මේක දාමු Cට මේක දාමු කියලා ලියනවා වගේ අර 8 වසර පන්තියේ අපි දැන් මේක ලස්සනට යෝජනාවකින් ගියමු. මෙන්න මම කියන කතාව.
උඹලා ගාන කියවුවොත් හොඳට උඹලට තේරෙයි මොකද්ද ගාන අපිම තෝරමු උඹලම තෝරමු දැන් උඹ එනයින් x ඍණ 2 x ඍණ 4 මගින් මෙන්න මේක බෙදුවේ ශේෂය නේද අහන්නේ අපි තෝරමු fx සමානයි කවුද බෙදන්න යන එක කවුද x වල ගණය ධන x වල වර්ගය ඍණ x ඍණ 3 ඍණ x ඍණ 3 ද හරි ලස්සනයි ඇල්ෆා සමානයි කීයද කියපන් බලන්න අපි දැන් බෙදුවේ අර තියරියේ බෙදුවේ x ඍණ ඇල්ෆා x ඍණ බීටාගෙන් දැන් බෙදන්නේ x ඍණ 2 x ඍණ 4න් ඇල්ෆා 2යි බීටා 4යි ඇල්ෆා 2 හා බීටා සමානයි 4 ලෙස ගමු අන්න කතාව ABC තේරුවා වගේ බං ඕක තේරෙන්නේ නැති හරකෙක් මෙතන ඉන්න බෑ යකෝ මම රෙද්දද මැස් කරන්න ආවේ ඒකට දැන් අපි දිගටම කරන්නේ දැන් වර්ග සමීකරණත් එක්ක හරි එවිට අදාළ ශේෂය ඉහත සාධනය කිලිමිලි මාර රෙද්දවල ඔක්කොම ලියන්න ඕනේ එවිට අදාළ ශේෂය ඉහත සාධනයට අනුව අන්න කතාව ඉහත සාධනයට අනුව අදාළ ශේෂය සමානයි එවිට ඉහත සාධනයට අනුව අදාළ ශේෂය සමානයි අන්න මේකට දාමු fx එක බෙදුවම ලැබෙන්නේ මේ ආකාරයෙන් නම් fx කියන්නේ මේක වෙලාවේ f x එක x ඍණ ඇල්ෆා x ඍණ බීටාගෙන් බෙදුවා නම් මෙහෙමනම් මෙන්න මේ fx එක x ඍණ 2 x ඍණ 4න් බෙදුවම ශේෂය මේකට මේක. ඒ කියන්නේ f2 ඍණ f4 බෙදීම 2 ඍණ 4 x. පස්සේ අපි මේ f2 වෙනම හොයාගමු. x ධන ඇල්ෆා කියන්නේ 2යි 2යි f4 ඍණ 4යි f2 බෙදීම 2 ඍණ 4. අන්න ඕකයි ශේෂය. මේකද ශේෂය. ඇයි මේක 5යි x ධන 3යි වගේ ආවේ නැත්තේ? මෙතන හරියටම තාම හොයලා නැහනේ. මේක දැන් දන්නවද? ඔව්. fx දන්න නිසා f2 දන්නවා. කතාව තියෙන්නේ මේකත් වෙනම හොයාගමු. මේකත් වෙනම හොයාගමු. ඊට පස්සේ ආදේශ කරමු. වැඩේ නිකම්ම කොට. ඒක හොයන්න මම මෙහෙම ඉරක් ගහලා මේ පැත්තෙන් වෙනම හොයන්න. මේ පැත්තෙන් වෙනම හොයන්න ඉරකුත් ගහලා හෙව්වොත් තවත් ලස්සනයි. අපි f2 නිදහසේ හොයමු. කවුද f2 කියන්නේ? අපි f2 හොයමු. f2 කියන්නේ කවුද? f2 කියන්නේ 8 ධන 4 ඍණ 2 ඍණ 3. දැක්කද උඹලා කතාව හරි. ඒ කියන්නේ 5යි කියන්නේ 7යි. මේක 7යි. ඊළඟට අපි f4 හොයමු. කවුද f4 කියන්නේ? 16 64යි. 64 ධන 16 ඍණ 4 ඍණ 3 කියපු දේ තේරෙනවද? හරි. මෙතන එනවා කීයද? 70 කියන්නේ 80යි. 80ෙන් අඩු කරන්න ඕනේ 7ක් කියන්නේ 73යි. හරිනේ කතන්දරේ 73ක් එනවා. හරිනේ කතන්දරේ හරි. කියපු දේ පැහැදිලි වෙන්න ඕන. එතන 80යි 80න් 7ක් ඕනේ. හරිනේ. හරි 80න් 7ක් 70. දැන් එතකොට දැන් ඕක තමයි කතන්දරේ. එහෙමනම් f2 දැන් දන්නවා f4ත් මම දන්නවා. එම නිසා මෙන්න නියම ශේෂය. කවුද f2 කියන්නේ? 7යි. 4 ඍණ f4 කියන්නේ 73යි. බෙදීම කෙලින්ම ඍණ 2. බෙදීම ඍණ 2. තේරුණාද කතන්දරේ? හරි. ඒකයි x. දැන් එනවා ධන 2යි f4 කියන්නේ කවුද? 2 වැඩි කිරීම 73. 2 වැඩි කිරීම 73 ඍණ 4 වැඩි කිරීම 7. 4 වැඩි කිරීම 7 බෙදීම ඍණ 2. ඔන්න ඕකයි ශේෂය. ඔන්න ඔතන සුළු වෙන්න ඕන. බොහොම හොඳ ලස්සන පොඩි කතාවක්. කීපු දේ පැහැදිලි ඇති. හිතන තරම් ලොකු සිද්ධියක් නෑනේ. හරි. දැන් එතකොට මේක සුළු කරලා ගන්න ඕන. කීපු දේ තේරෙනවනේ. ඍණ 66යි. ඒ කියන්නේ 33යි නේ. 33යි x 33යි x එනවා. ඊළඟට මෙතනින් එනවා කීයද? 16න් 6යි. 14යි කියන්නේ 14යිම තමයි 28ක් අඩු වෙන්න ඕනේ. 28ක් අඩු වෙන්න ඕන. ඒකෙන් කියන්නේ කීයද? මෙතන 8යි. මෙතන 3ෙන් 2ක් කියන්නේ 1යි. මෙතන 1යි. ඒක බෙදන්න ඕනේ 2කින්. හරි නේද? ඍණ නෙමෙයි ඍණ එන්නේ නේ. ඍණ එන්නේ. එතකොට එනවා කීයද? 5යි. 5යි 9. 59ක් එනවනේ. හරි. ඔන්න ඕක තමයි ශේෂය. ඒ කියන්නේ කියපු දේ පැහැදිලි ඇති 33x ඍණ 59 තමයි ශේෂය. ඒක ලොකු කතාවක්. අරකට අනුව මේක ගත්ත එක. එකම ගාන 3-4 සැරයක් හදලා පුරුදු වෙන්න ඕනි. මොකද එතන හොඳ විශේෂ දෙයක් තියෙනවා. අපි අර විශේෂ තීරයක් හදාගත්ත මේක ඇතුල් කරන්නේ කොහොමද කියන එක තමයි එතන හරිම වටිනාකම. කියපු දේ පැහැදිලි වෙන්න ඕනේ. එතකොට මම මේකේ අර රිවිෂන් එකේ තියෙන ගණන් කීපයකට එක්කම නැවත දාන්නම්. මේ හදපු ගණන් ටිකත් එක්කම වගේ ටිකක් යයි. ඒතර ඔක හොඳට අල්ලගන්න පුළුවන්. එතකොට දැනට මේ කියපු ගාන තේරෙන්න ඕන. මම මේකේ තවත් විශේෂ ගානක් හදනවා. තවත් විශේෂ ගානක් හදලා ඊට පස්සේ මම කතාව සම්පූර්ණ වෙනස් කරන්නම්. එතන ඉහාට
හරි අපි එකම ගාන යන්න ඕනේ නැහැ. මේ වෙනස් කරමු පොඩි වෙනසක්. ගණන් ගොඩක් මේකෙන් හැදෙනවා. වෙනමත් දානවා ඊළඟට සියලු විභාග ගණන් ටික පිළිවෙලට ඔක්කොම ටික හැදලා තියෙනවා. ඒ නිසා බය වෙන්න දෙයක් ඇත්තෙම නැහැ. දැනට එක ගානක් අරගෙන හොඳට සියුම් අධ්‍යයනයක් කරා නම් හරි. මොනවද මේකේ යථාර්ථය? ගාන දඩබඩ කර හැදුවා අයින් කරලා වැඩක් නැහැ. ඇඟ ඇතුළට තමයි එන්න ඕන. ඇඟ ඇතුළෙන් එනවා කියන්නේ සම්පූර්ණ නිදහසේ හැමතිස්සෙම මේ කියන්නේ හිතලා රයිට්. මූලික මේකයි වෙන්න ඕනේ මේකයි වෙන්න ඕනේ නිකන් ඉන්න ගමනොත් ඒක හිත හිත ඉන්න ඕනේ. එහෙම නැති කිසි මේකෙට උඩට අඩියක් තියාගන්න බෑ. නිකන් ගානක් හදලා උඩට අඩියක් තියාගන්න බෑනේ ජීවිතේට. ඒ නිසා හොඳ සියුම් විදිහට මේක ග්‍රහණය කරගන්න ඕන. පැයක් දෙකක් වැය කරලා පැය දෙකද තුනද ඒක ඕන ගානක් Tamanට ගැලපෙන වෙලාවක් අරගෙන සෙටල් වෙන්න වෙනවා. නැත්තම් ප්‍රශ්නයක් එනවමයි. රයිට් ටීමු අපි px යනු දෙවෙනි හෝ ඊට වැඩි මාත්‍රයක බහුපදයකි. px යනු දෙවෙනි හෝ ඊට වැඩි මාත්‍රයක බහුපදයකි. ඊළඟට ලියමු px කමාවක් x ඍණ a වරක් x ඍණ b වලින් බෙදූ විට ලැබෙන ශේෂය සොයන්න. කලින් වගේමනේ. ඔව්. කලින් වගේම තමයි. ලැබෙන ශේෂය සොයන්න. වෙනම ඡේදකින් ලියමු. මෙම ලැබෙන ශේෂයේ x සංගුණකයත් නියත පදයත් එකිනෙකට සමාන වේ නම් එක ධන a pb මෙන්න මේක එක ධන b pa සමානයි එක ධන a pb වන බව පෙන්වන්න. විශේෂ ලක්ෂණයක් එක් මූලයක් අනෙකේ දෙගුණය වේ නම් මතකද අපි එහෙම ගණන් කරා ABC අතර සම්බන්ධය එක් මූලයක් අනෙකේ දෙගුණය වේ නම් කියලා අපි මේ වගේ නියත පදයයි මොකද්ද සමාන නම් මොකද්ද විශේෂ කතාවක් අපි දන්නා ඊළඟට කරන්න ඕනේ එක් මූලය අපි දැන් මේ වර්ග සමීකරණ දන්නේ නිසා අපිට මේක හොඳට තේරෙනවා ඇත්තටම අපි ඔක්කොම දැන් වර්ග සමීකරණ දන්නවනේ හරි ඇති එතන එතකොට අපි යම් පිළිවෙලට ගන්නට අලුතෙන් ගාන ඉක්මනට කියවලා හිමීට පටන්ගෙන ටිකක් දුර උඹලා මට කලින් ඵලයලා බලන්න ඉක්මනට ඇත්තම කතාව මේක වෙන්න ඕනේ මේක නතර කරලා උඹලා තනියෙන් ඔය උත්තරේම ගන්න try කරන්න ඕනේ මට තව පොඩි අඩුපාඩුවක් තියෙනවා ගානේ අමතක කරමු බව පෙන්නන්න වෙනම ලියපන් ඊළඟට වෙනම ඡේදකින් නැවත x4 වෙනි බලය ධන x ඝනය ධන k බහුපදය x ඍණ 2 වරක් x ධන 3 අල්ලන්න ඒකෙන් බෙදූ විට ලැබෙන ශේෂයේ x සංගුණකයත් නියත පදයත් එකිනෙකට සමාන වන්නේ නම් කේහි අගය සොයන්න. අපි ඕන තරම් කරා බං මූල සමපාත වන ලැම්ඩාහි අගය සොයන්න. මතකද උඹලට කතාව නිකන් හිතපල්ලා බලන්න මූල සමපාත ලැබෙන ලැම්ඩා සොයන්න. මොකද කරේ ඩෙල්ටා ගත්තා ඩෙල්ටා දැඩස් කාලා බිඳුව කරා. මතකයි කතන්දරේ ඒ වගේ පොඩි අවශ්‍යතාවයක් හදලා මෙහෙම වෙන්න මේක අර ගැට ගහමු එකම සිස්ටම් එකක් යන්නේ මෙතන. හරි ඒ කතාව වැඩක් නැහැ. අපි පිළිවෙලට මුල ඉඳන් යමු බලන්න. ටිකක් වෙකින් යමු. දැන් මේක උඹලට තේරෙන්නේ හොඳට. මම මේ දෙන්න සම්පූර්ණයෙන්ම මෙන්න කතාව. අපි ඔක්කොම ටිකක් පිළිවෙලට යමු. කවුද මේ බෙදන්නේ? px කියන බහුපදය. ඔව් නේද? හරි. px බහුපදය බෙදනවා කාගෙන්ද? x ඍණ a x ඍණ b. x ඍණ a වරක් x ඍණ b නේ. ඔව්. එහෙම බෙදුවම gx ලැබෙනවා නේද? ඔව්. ශේෂයක් ඉතන ශේෂය දැන් කොහොමද බං ගන්නෙ? සිම්පල් ab ගන්න බෑනේ. එහෙනම් mx ධන n වගේ කියලාවත් ගමුද? හරි ඒක හොඳයිනේ. මොනවා හරි අකුරු දෙකක් දාගන්න ඕනේ. mx ධන n කියලා දාගෙන mn හොයාගමු. ඕක නේද අපි කරන්න ඕන. ඔව්. එහෙමනම් මේක අර බෙදීම පිළිබඳ ඇල්ගොරිතම කියන මූලික සම්බන්ධයට අනුව මට ලියන්න පුළුවන් කතාව මොකද්ද කියපල්ලා බලන්න. px සමානයි x ඍණ a වරක් x ඍණ b වරක් gx ධන mx ධන n. කතාව හරි නේද? හරි. දැන් මොකද්ද මගේ ප්ලෑන් එක? ශේෂයේ සෙවීම. a කියන්නේ කවුරු සෙවීමද? mn සෙවීම. x සමානයි a දාමු. x සමානයි a දැම්මොත් මට එනවා pa සමානයි බිඳුවයි ma ධන n. ඇත්ත නේද කතාව? ඔව්. ma ධන n සමානයි
PA මෙන්න පළවෙනි එක. ඊළඟට දාමු x සමානයි b. එතකොට එනවා PB සමානයි බිඳුවයි මේ කියනවා ධන MB ධන n. මං කියන එක හරි නේද? හරි. MB ධන n සමානයි PB මෙන්න දෙක. ලොකු ප්‍රශ්නයක්ද නැහැ. මොකද්ද මගේ ප්ලෑන් එක බං? ශේෂය සෙවීම. ශේෂය සොයන්න මොකද්ද මම කරන්න ඕන? ශේෂය සොයන්න මම කරන්න ඕන. ශේෂය කියලා කවුද මං අරන් තියෙන්නේ? mx ධන n කියලා. එහෙනම් ශේෂයේ වශයෙන් කවුද මං mn හොයාගත්තා නම් හරිනේ. ඔව් එහෙමනම් මම නැවත මෙතෙන්ට එන්නම්. මෙන්න කතාව මට මේක ටිකක් අපැහැදිලි. ma ධන n සමානයි pa. මං කියපු දේ තේරෙනවද? ඔව්. ඊළඟට mb ධන n සමානයි pb. හරි නේද? හරි. කියපු දේ පැහැදිලි වෙන්න ඕන. එතකොට දැන් කතන්දරය හරි. ඊළඟට දැන් කවුද මං හොයන්නේ? mn හොයන්න ඕනේ. අඩු කරමු එකෙන් දෙක. අඩු කරමු එකෙන් දෙක. අන්න එනවා m මෙන්න එනවා a ඍණ b. සමානයි කවුද? pa ඍණ pb එනවා නේද? ඔව්. එම නිසා m ලියන්න පුළුවන් නේද? pa ඍණ pb බෙදීම a ඍණ b. අර ඉස්සෙල්ලා කරපු ඇල්ෆා බීටා කතාවම තමයි. තේරුණා කියන්නේ හරි. බොහොම සරලයි. දැන් කවුද හොයාගන්න ඕන? දැන් හොයාගන්න ඕන n හොයාගන්න ඕන. එහෙමනම් අපි b ව අයින් කරමු. එක වැඩි කරමු කාගෙන්ද? අපි n හොයාගන්න ඕන. m අයින් කරන්න ඕනේ. එක වැඩි කරමු අපි කවුද? b වලින්. අඩු කරමු දෙක වැඩි කරලා a වලින්. එතකොට මෙතෙන්ට මම දැන් මේක අයින් කරන b ඒක හරි කැපිලා ගියා. අඩු කරනකොට n එනවා. n ගත්තොත් b ඍණ a එනවා. හරි නේද කතාව? හරි. එක වැඩි කරේ b වලින්නේ. b p a එනවා. ඍණ a p b එනවා. දැක්ක නේද? ඔව්. එම නිසා මට පුළුවන් n ව හොයන්න. මම මේක මාරු කරලා බෙදන්නම්. a p b ඍණ b p a බෙදීම a ඍණ b. පිළිගන්නව නේද? ඔව්. හරිද? එම නිසා ශේෂය කවුද? එම නිසා ශේෂය වෙන්නේ කවුද දන්නවද? mx ධන එන්නේ. ඔව්. pa ඍණ pb බෙදීම a ඍණ b අන්න x අන්න x අන්න x. මෙන්න මේක ධන නියතයේ වශයෙන් එන්නේ මේක apb ඍණ bpa බෙදීම a ඍණ b. මහ ලොකු දෙයක් නැහැ. මැජික් වගේ තිබ්බට තන්නේ කර බොරු යකෝ කරේ මොන පට්ට බොරුනේ කරේ මේ. ඊටාම පහළ මට්ටමේ දෙයක්. හරි. ඉතින් අර ඇල්ෆා බීටා සිද්ධියම තමයි. තේරුණා නේද කියන්නේ? හරි. එතකොට වර්ගජ සමීකරණයකට සමපාත මූල තිබීමේ අවශ්‍යතාවය මතකද උඹලට? අවශ්‍යතාවය මතකද? අර වර්ගමූලයේ ඇතුලේ තියෙන ඩෙල්ටාගේ අර ඇතුලේ තියෙන b වර්ග 4c බිඳුව වෙන්න ඕනි. එතකොට මේ ලැබිලා තියෙන්නේ මොකක්ද කියලා අපි අධ්‍යයනය කරමුද? මේ ලැබිලා තියෙන්නේ px කියන බහුපදයක් x ඍණ a වරක් x ඍණ b වලින් බෙදූ විට ලැබෙන ශේෂය නේද මේ ලැබිලා තියෙන්නේ? ඒ ශේෂය තමයි මේ තියෙන්නේ. px කියන බහුපදය x ඍණ a වරක් x ඍණ b වලින් බෙදුවම ලැබෙන ශේෂය පැහැදිලිව මෙහෙම දීලා තියෙනවා. ඒ ශේෂය හැම ඒ ශේෂයට එක එක විශේෂ දේවල් වෙන්න පුළුවන්. දැන් ගානේ උඹලට ලස්සනට කියනව නේද? හරිම ලස්සන කතාවක්. උඹලා දැක්කද ලස්සන කතාව? මෙම ලැබෙන ශේෂයේ කියන්නේ මේ ලැබිච්ච ශේෂයේ x සංගුණකයත් x මම මේ ඔක්කොම අයින් කරන්න. දැන් හරි. x සංගුණකයත් නියත පදයක් එකිනෙකට සමානයි කියනව නේද? x සංගුණකයත් නියත පදයක් එකිනෙකට සමාන වන්නේ නම් එක් මූලයක් අනෙක් මූලයේ දෙගුණේ වන්නේ නම් ඒකමා b සමාන්තර ශ්‍රේණික පිහිටන්නේ නම් මතකයි නේද කතාව? අවශ්‍යතාවයක් දුන්නම නම් කියවම දඩස් කළ දෙක යකෝ සෙට් කරන එක. උඹලම හිතලා හදපල්ලා. මේ ලැබෙන ශේෂය කියන්නේ යකෝ දැන් මේ ලැබිච්ච එක. මේ ලැබිච්ච එක. මේ ලැබිච්ච එකගේ x සංගුණකයයි නියත පදයයි එකිනෙකට සමාන වෙනවා නම් මගුලක් බව පෙන්වන්න. ඉතින් බලෙන් සමාන කරපි වෙන රෙද්දක් කරන්න දෙයක්ෝ. කෙලින්ම අපි ලියමු මෙම ලැබෙන ශේෂය ලියපළ මගෙත් එක්කම. මෙම ලැබෙන ශේෂයේ x සංගුණකයත් නියත පදයත් එකිනෙකට සමාන වන්නේ නම් අර මගුල මේකේ දෙගුණේ නම් ඉතින් සමාන කරපි දෙගුණ කරලා. එහෙනම් මෙතන x සංගුණකේ කෝ යකෝ මේ තියෙන x සංගුණකේ අමුතු මගුලක් නේ අපිට අදාළ නැහැ මෙන්න x සංගුණකේ. මෙන්න නියත පදේ. මේ දෙක සමානයිලු. තෙරෙත් මගුලද? සමාන කරපන්. එච්චරයි. එහෙනම් දැන් ලියපන් මෙම ලැබෙන නියත ශේෂයේ x සංගුණකයත් නියත පදයත් එකිනෙකට සමාන වේ නම් pa ඍණ pb බෙදීම a ඍණ b කියනාගේ සමාන වෙන්න ඕන a pb ඍණ b pa
බෙදීම ඒරින බීට විය යුතු වේ. මෙන්න මේ වෙලාවට මේකට මේ කපලා අයින් කරන්න පුළුවන්. හේතුව අපිම ලියමු A සමානයි B කියලා. ගානේ නම් දීලා නැහැ. නමුත් ගානේ හරිනම් දෙන්න ඕනේ. AB සමානව තිබුණොත් ওই ප්‍රශ්නයක් තියෙනවා. යට බිඳුව තියෙන තැනක පොඩි බෙදීමක් තියෙන තැනක බිඳුව වෙන්න බෑ කියලා මම යන්තම් උඹලට කියලා තියෙනවනේ. හරි. එහෙමනම් දැන් මම වර්ගජ සමීකරණ ඇදලා ගන්නම්. එක් මූලයක් අනෙක් මූලයේ දෙගුණේ වේ නම් ලැම්ඩා මේක වගේ දෙගුණේ නම් දෙගුණ කරපන් සමාන කරලා. මේ දෙක සමාන නම් අන්න මේක විය යුතුයි. එක්සි සංගුණකයත් නියත පදයක් එකිනෙකට සමාන වන්නේ නම් මේක සමාන මේක විය යුතුයි. එනම් කියලා මේක දිහා බලාගෙන මොනවා හරි ගනුදෙනුවක් කරපන්. මොකද්ද මගුලක් කියලා මට තේරෙන්නේ නැහැ. මොකද්ද බව පෙන්වන්න තියෙනවා. ඒ බව පෙන්වන්න ඕන එකට ගනි. අපි ඔහොම ඒවා නෙවෙයි කරේ. මොකද්ද බව පෙන්වන්න ඕන කියපන්. මෙන්න බව පෙන්වන්න ඕන කවුද කිව්වොත් PA වෙන්විච්ච ගතියක් තියෙනවා. අර ටික උස්සලාගෙන මේ පැත්තට. PA මේ පැත්තට ගනි. ධන BPA මේක සමානයි APB ධන PB. දැක්කද උඹලා කතාව? ගණින් ෂේප් එකේ PA පොදුවට අන්න යකෝ මරු මගුලක් එනවා. එක ධන B එනවා බං. ගණින් මෙතනින් PB පොදුවට අන්න එනවා A ධන එකක්ද මොකද්ද? ඕක නේද උඹලට පෙන්වන්න කිව්වේ. ඉස්සෙල්ලා පෙන්වන්න කිව්වේ මං හිතන්නේ ඒක. එනම් මේක විය යුතුයි. ඒ කියන්නේ එක ධන B වරක් මං හිතන්නේ ඉස්සෙල්ලා මං දුන්න එක මෙහෙම තියෙන්න ඇත්තේ. මෙන්න මේක සමානයි එක ධන A වරක් PB විය යුතු වේ. මෙන්න මේක විශේෂ ලක්ෂණයක්. උඹලට නොතේරුණාට මේ යම් අගයක් එක ධන B වරක් PA කියන්නේ යම් කතාවක්. ඒ කතාවයි මේ කතාවයි එකිනෙකට සමාන වෙන්න ඕන. කතාව මෙච්චරයි. හැමදාම යම් බහුපදයක් මෙහෙම වර්ගජ බහුපදයකින් බෙදුනම ලැබෙන ශේෂයක් තියෙනවා. ඒකේ හැමදාම x වල සංගුණකයයි නියත පදයයි සමාන වෙන්නේ නැහැ. යම් වර්ගජ සමීකරණයකට සමපාත මූල තියෙනවා. හැම එකේම සමපාත මූල නැහැ. හැබැයි සමපාත මූල තියෙනවා නම් b වර්ග ඍණ 4ac බිඳුවට සමාන වෙනවා. මෙන්න මේ වගේ ප්‍රකාශනයක් මේ වගේ ප්‍රකාශනයකින් බෙදුනම ලැබෙන ශේෂයේ හැමදාම x වල සංගුණකයයි නියත පදයයි සමාන වෙන්නේ නැහැ. හැබැයි හදිස්සියේ හරි සමාන වෙනවා නම් ෂුවර් එකටම මෙන්න මේ කොන්දේසිය සපුරනවා. අන්න කතාව. මෙන්න මේ කොන්දේසිය සපුරනවා. තේරුණා කතන්දරේ? හරි. ඒ වගේ යම් තැනකදී විශේෂ ලක්ෂණයක් පහළ කරනවා නම් මේ විදිහට දැන් අපි ගානත් එක්ක සම්බන්ධ වෙමුකෝ. මම ඒක කිව්ව උඹලට තේරෙයි. හිමීට හොඳට තේරුම් ගන්න මොකද්ද මම කියන්න උත්සාහ කරන්න යන්නේ කියලා. දැන් ගාන හිමීට කියමුද අපි. ඉවරයි කතාව. x වල 4 වෙනි බලය දන x ඝනය දන k කියන බහුපදය x ඍණ 2 වරක් x ධන 3න් බෙදූ විට ශේෂයේ x සංගුණකයත් නියත පදයත් එකිනෙකට සමාන වේ නම් k හි අගය සොයන්න. ඒ කියන්නේ fx එකක් දීලා තියෙනවා. x ඍණ 2යි x ධන 3න් උයි බෙදනවලු. ලැබෙන ශේෂයේ x වල සංගුණකයයි නියත පදයයි එකිනෙකට සමාන වෙනවලු. එහෙමනම් උඹලා හිතන්නේ මොන වගේ දෙයක් වෙන්න ඕනද? ආයි උඩට ගිහිල්ලා මෙහෙම එන්න ඕනද? නෑ. මොකද්ද වෙන්න ඕනේ? මෙන්න මේ ලක්ෂණය වෙන්න ඕනේ. කෙලින්ම මේක සපුරවන්න ඕන. මේ සාධාරණව මේක සැපිරුවේ. සාධාරණව ගත් එක විශේෂ අවස්ථාවලට ගැලපෙන්න ඕන. fpx කියන එක x ඍණ a x ඍණ b වලින් බෙදුණු ලැබෙන ශේෂය අර සංගුණ සමාන වෙන මේ දේ වෙනවා. මේකෙන් බෙදුණු ලැබෙන ශේෂය x වල සංගුණකයේ නියත පදය සමාන වෙනවා නම් ඒත් මේ අවශ්‍යතාවය සපුරන්න ඕන. තේරුණානේ කියන්නේ? දැන් මම ගාන අරන් හැදුවම තේරෙයි. රයිට් යටින් ලියමු මෙන්න මෙහෙම කතාවක්. අපි දැන් බලෙන් තෝරමු. එතන බලෙන් අපි තෝරනවා. ඒ කියන කතාව බලෙන් අපි තෝරනවා. කොහොමද? මෙන්න මෙහෙම අපි ලියමු. මගෙත් එක්කම ලියමු. මම මෙහෙම ලියන්නම් කතාව. අපි බලෙන් තෝරමු මෙන්න මේ විදිහේ දෙයක්. මම තෝරනවා මෙන්න මෙහෙම කතාවක්. මම තෝරනවා මොකද්ද? මම තෝරන්නම් මෙන්න මෙහෙම. x වල 4 ධන x වල ඝණය ධන k. මෙන්න මේක අපි ගමු px කියලා. px සමානයි මේකද? px සමානයි මේකද? ඊළඟට මොකද්ද තිබුණේ? a සමානයි 2යි. හා b සමානයි ඍණ 3යි. ලෙස ගනිමු. ලෙස තෝරමු. එවිට තව ටිකක් අපි වැඩිපුර ලියමු. px කමාවක් x ඍණ 2 වරක් x ධන 3. එතකොට මේක හරි. මේකෙන් බෙදුවට ලැබෙන ශේෂය කියලා විස්තරය ලියන්න ඕන. බෙදුවට ලැබෙන
නැවත මුලින්ම ගත්තොත් px x ඍණ 2 x ධන 3න් බෙදුව ලැබෙන ශේෂයේ x සංගුණකයත් නියත පදයත් එකින් එකට සමාන වේ නම් ඉහත ලබාගත් අවශ්‍යතාවයේ සපුරාලිය යුතුය වේ. ඉහත ලබාගත් අවශ්‍යතාවයේ සපුරාලිය යුතුය වේ. එනම් අන්න කතාව 1 ධන b කියන්නේ ඍණ 3යි. 1 ඍණ 3 pa කියන්නේ p2 සමාන වෙන්න ඕන 1 ධන 2 වරක් pb කියන්නේ ඍණ 3යි. මෙන්න මේක විය යුතුයි. අර b වර්ණ 4 සමානයි බිඳුව විය යුතුයි වගේ b වලට එක එක අගයන් දැම්මේ. ඒකම තමයි තනිකර විහිළුවක්. ඒ කියන්නේ ඍණ 2යි p2 සමානයි 3යි p ඍණ 3 විය යුතුයි. මේක විය යුතුයි. අපි නිදහසේ p2 හොයාගමු. නිදහසේ p2 හොයාගමු. ඔකයි කතාව. නිදහසේ p2 හොයාගමු. නිදහසේ p2 හොයන්නේ කොහොමද? දාමු මෙතෙන්ට. මෙන්න මේක 16යි. මෙන්න මේක 8යි. මෙන්න මේක k වෙනවා. දැක්කද උඹලා කතාව? හරි. 24 ධන k වෙනවා. තේරුණා නේද කතාව? හරි. දැන් ගමු p ඍණ 3 කියන්නේ කවුද? 81යි ඍණ 27යි ධන k වෙන්න ඕනේ. කතාව තේරුණා නේද? හරි. එතකොට මේක හරි. මේක වෙනවා 4යි. ඒ කියන්නේ 4යි කියන්නේ 3යි. 7යි 54 නේ. මේ 54යි 54යි ධන k. කියපු දේ තේරෙනව නේද? ඔව්. ඔන්න කතන්දරය හරි. එතකොට හරි. ඒ කතන්දරය හරි. එතකොට දැන් ඒ කියන්නේ අන්න ඊ ටික දාමු මෙතෙන්ට. ඍණ දෙවරක්. කවුද p2 කියලා කියන්නේ 24 ධන k. තේරෙනව නේද? හරි. ඒක සමානයි 3 වරක් කවුද p ඍණ 3 කියලා කියන්නේ 54 ධන k. කියපු දේ පැහැදිලි නේද? හරි. දැන් එතකොට මේක වරහන් ඉවත් කරලා මෙහෙටම ගෙනව නම් තවත් හරි. අන්තිමට එනවා 5k සමානයි ඍණ 48 ඍණ මෙතනින් එනවා 12න් 2 එකක් ඉතිරි කියන්නේ 15ක 16යි. හරි නේද කතන්දරේ? හරි. දැන් අන්තිමට මට එනවා 5k සමානයි කවුද? 10න් බිඳුව එකක් ඉතිරි කියන්නේ 11න් 1යි එකක් ඉතිරි කියන්නේ 2යි. හරි නේද කතාව? හරි. ලකුණ ඍණනේ දෙන්න ඕනේ. ඔව් k සමානයි ඍණ මෙතන එනවා 4යි 2යි 42යි. ඔන්න කතන්දරේ පැහැදිලි වෙන්න ඕන. බොහොම සරල සිද්ධියක්. කේවලගේ ඍණ 42ක් වෙන්න ඕනේ. මේකේ යථාර්ථය හරි ලස්සනයි. අන්න අර බහුපදේ කවුද බහුපදේ? අර තිබුණු දඩ බහුපදේ x වල 4 ධන x ඝනය ඍණ 42 කියන බහුපදය x ඍණ 2නුයි x ඍණ 2 වරක් x ධන 3ෙන් බෙදුවොත් බෙදලා බලපල්ල උඹලා ලැබෙන ශේෂයේ x වල සංගුණකයයි නියත පදයයි ෂුවර් එකටම එකින් එකට සමාන වෙනවා. ඕක තමයි විශේෂත්වය. කියපු දේ තේරෙනවනේ කියන්නේ හරි. ඉතින් සමාන ඒතකොට මේ වගේ තැනකදී අපි කරන්න කෙලින්ම මෙන්න මේම වේනම් කියලා අපි අවශ්‍යතාවයක් හදා ගන්නවා. ඒගොල්ලෝ බව පෙන්වන්න කිව්වා. ඒක කෙලින්ම ඒකට එතෙන්ට ඇතුල් කරා. බොහොම පහළ මට්ටමේ කතාවක්. කියපු දේ පැහැදිලි වෙන්න ඕන. හරි. ඒතකොට මම මේකෙන් මේ සෙට් එකෙන්ම තව ගණන් සෙට් එකක් මට ටිකක් මම ඉක්මනට කරේ මේක දෙයක් අර පොඩ ටේක්මන්ට් වගේ ගිය ගන්නේ. නුවර දෙවෙනි ගෲප් එකට තමයි මේකේ බලංගුභාවය. මේ ටික මම හිතන්නේ කුරුණෑගලත් මේ මෙතන සෙට් මේ තෙන්ට එනකම්මද කරාද මට මතකයි. ඒ වගේ ගතියක් තියෙනවා. එතකොට මෙතනින් එහාට මේකට සම්බන්ධ තව ගණන් සෙට් එකක් මම අර රිවිෂන් එකකින් ඒ අවශ්‍ය කොටසත් එක්ක මම වෙනම දාන්නම්. ඒතකොට ඒකත් නැවත පොඩ්ඩක් ආය අලුතෙන් මම විස්තර වීමක් කරේයි. ඒතකොට මේක ටිකක් වේගي වැඩි වුණා නම් ඒකත් අල්ලගෙන දෙකම පොඩ්ඩක් බලා ගන්න ඕන. තමන් අර නුවර පළවෙනි ගෲප් එකට වගේ නම් අවශ්‍ය නැත්නම් ඒක ඕනේ නැහැ ඇත්තටම. හැබැයි ඊළඟ සතිය වෙනකොට ගණන් සෙට් එකම වැටෙනවා. කඩ දාන්නම් කෑලි 3කට විතර හොඳට නිදහසේ ගණන් සෙට් එකම බලාගෙන හොඳ සිවුම් අධ්‍යයනයක් කරන්න ඕනේ. හොඳ ෆයිල් එකක් හදපන් ශේෂ ප්‍රමේයට. ඒතර වර්ග සමීකරණත් හරි ශේෂ ප්‍රමේයත් හරි අනිවාර්යෙන් අපිට පළවෙනි ගාන පුළුවන්. වර්ග සමීකරණ අපි ඔක්කොම ටික හැදුවා. ශේෂ ප්‍රමේය ඔක්කොම ටික හැදුවම ඉතින් කෙලින්ම ගානක්. හරිනේ කතන්දරේ හරි. දැනට මේක ඔහොම තමයි කතන්දරේ. අපි ඔව් එහෙම කරමු. ඊළඟ දවසේ අර සාධක ප්‍රමේය කියන කොටසින් දැම්මම කතාව ඉවරයි. කලබල වෙන්න එපා මේකට. කිසිම අපිට හදිසියක් නැහැනේ. නිදහසේ යෝග ඉවර කරමු. දැන් අර අපි සෙන්සුරාදයනේ මේ හොඳට යනවනේ. ඒකට අමතරව මේක නිසා වැඩි මහන්සියක් නැතුව නිදහසේ මේක ඉවර කරගත්තා නම් හරි. අද දැන් මේකෙන් පස්සේ වැටෙන ඔය රිවිෂන් එකට අදාළ මම කොටසක් දැන් දාලා තියන්නම්. ඒකත් එක්කම නැවත අධ්‍යයනයක් කරා නම් හරි. ඒකේ ගණනුයි මේකේ ගණනුයි වෙනස්. ඒක උඹලට ඒක අර පහුවිච්ච නිසා ඒ ගණන් සෙට් එකම හදලා දාපල්ලා. එතකොට වැඩේ හරි. මම මේක ඉවර වෙනකම් මේකේ තව විශේෂ ගණන් කීපයකට අලුතෙන් දානවා. ඒ ගණන් ටිකත් එක්ක මේක ක්ලික් කරගන්න ඕන.
ඊට පස්සේ ඊළඟ දවසේ සාධක ප්‍රමේය කියන පොඩි කොටසක් තියෙනවා. එතනින් ගණන් ටිකෙන් පාඩම ඉවර කරලා විභාග ගන්නත් හදනවා. හරිනේ? අදට ඕක තමයි කතාව. අනිවාර්යෙන් අර රිවිෂන් එකේ මේකට මේ පස්සේ දැන් වැටෙන ඊළඟ වීඩියෝ කැල්ලත් බලන්න ඕන අනිවාර්යෙන්ම. ඒක බලලා ඒක ෂේප් කරගනින්. එතකොට හරි. ඒක තමයි කතාව.